ඉතාම හදිසි මුදල් අවශ්‍යතාවයක් නිසා ඉතාම ඉක්මනින් විකුණන මේ Toyota Dolphin van එක තියෙන්නේ රත්නපුර නගරයේ. 254 කාණ්ඩයේ මේ Toyota Dolphin van එක ගැන සම්පූර්ණ විස්තරයක් මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඔයා වීඩියෝ එක අවසන් වෙනතුරු නරඹන්න. ඔයාට මේ වාහනය මිලදී ගැනීමට හෝ තවත් වැඩි විස්තර දැනගන්න හිමිකරුගේ දුරකථන අංකය වීඩියෝ එක අවසානයේ සඳහන් කරලා තියෙනවා. ඔයා කතා කරන්න. ඔයාගේ ඉඩම, නිවස, වාහනය තවම විකුණා ගැනීමට බැරි වුණා නම් රජයේ ලියාපදිංචි පොඩිමල්ලි ඇඩ්වර්ටයිසින් ආයතනයට පුළුවන් ඔයාගේ වටිනා ඉඩම, නිවස, වාහනය දැන් ඉතාම ඉක්මනින් විකුණා ගැනීමට පහසුකම් සපයන්න. ඔයාගේ අතේ ඇති මුදලට වටිනා ඉඩමක්, නිවසක් මිල අඩුවට හෝ පහසු ගෙවීමේ ක්‍රමයට මිලදී ගැනීමට දිනපතා ප්‍රයෝජනවත් වීඩියෝ නරඹන්න අපගේ නිල YouTube නාලිකාව පොඩිමල්ලි YouTube නාලිකාවට පිවිසෙන්න. ලින්ක් එක සහ අපගේ දුරකථන අංකය පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. Toyota Dolphin 113 මේ වෑන් එක දිග දොර 4 flat roof, original diesel manual, dual AC, alloy wheel, පොත්පත් ඉතාමත්ම නිරවුල්, සියලු ලියකියවිලි හිමිකරු සතුයි. ඉතා අඩු කිලෝමීටර් ප්‍රමාණයක් ධාවනය කරලා තියෙන්නේ නිවසේ පාවිච්චි කරන වාහනය. හොඳම නඩත්තුවක් යටතේ මේ වෑන් එක පාවිච්චි කරනවා. එන්ජින්, බොඩි, පේන්ට් 100%ක් හොඳම තත්ත්වයේ තියෙනවා. ධාවනය 100%යි. අඩුපාඩු කිසිවක් නැති ඔරිජිනල්ම තත්ත්වයේ තියෙන මේ Toyota Dolphin van එකට මේ හිමිකරු කියන්නේ ලක්ෂ 91ක්. ඔයා කතා කරන්න ඔයාට තවත් මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන් වෙයි. මේ වාහනය ගැන වැඩි විස්තර දැනගන්න මෙන්න හිමිකරුගේ දුරකථන අංකය 071 155 76 36, 071 155 76 36 දැන්ම කතා කරන්න. ඉතා මිල අඩුවට පහසු ගෙවීමේ ක්‍රමයට හොඳ වාහනයක් සොයාගන්න නිශාන් ඔටෝ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඔයාට ගොඩක් ස්තුතියි.